Hi Bowen. මේ වීඩියෝ එක අද මම කරන්න කල්පනා කරා මේ ක්‍රෙඩිට් ෆැසිලිටි එක කොහොමද හරියට යූස් කරන්න කියන එක. right? Use your credit wisely කියන මාතෘකාවට තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට හේතු වුණා දැන් කීප දෙනෙක් මම අහලා තිබ්බා පර්සනල් ලෝන් ගත්තට කමක් නැද්ද? මේක ඇත්තට ටිකක් කලින් අහලා තිබ්බ ප්‍රශ්නයක්. මේ ඊයේ පෙරේදාත් එක්කෙනෙක් අහලා තිබ්බා යාගේ බ්‍රෝක් ක්‍රෙඩිට් සෙට් ඔෆ් කරන්න ලෝන් එකක් ගත්තට කමක් නැද්ද කියලා. හරි. ඒකත් එක්කම දැන් කලින් මේ ගිහිල්ලා බර්න් වෙච්ච කට්ටිය හිටියනේ ක්‍රෙඩිට් යූස් කරලා ක්‍රෙඩිට් සෙට් ඔෆ් කරන්න ගිහලා ෆෝස් සෙලින් වලදී බර්න් වෙච්ච කට්ටිය right. ඉතින් මේ කරුණ ඔක්කොම සලකලා බලලා මේ මගේ එක්ස්පීරියන්ස් එක සහ මම යූස් කරන හැටි මේ ක්‍රෙඩිට් කියන එක කියලා දෙන්න හිතුණා. හැබැයි ඒක සමහරට ඔබට හරියන්නේ නැතු වෙන්න පුළුවන් right. හරිම විදිය නොවෙන්න පුළුවන්. හැබැයි මොන හරි පොයින්ට්ස් ටිකක් ගන්න පුළුවන් නම් මාක් හරි එකට ඇප්ලයි කරගන්න පුළුවන් නම් ඔබේ ට්‍රේඩින් පැටර්න් එකට ඒක තමයි මගේ බලාපොරොත්තුව right. මම කරන විදිය මගේ එක්ස්පීරියන්ස් එක මම කියන්නම්. දැන් මාකට් එක දැන් අද ලොකු ස්ට්‍රෝං ග්‍රීන් ඩේ එකක් right. දැන් මේ මට පර්සනලි මට ෆීල් වෙන එක නම් දැන් බොටම් අවුට් වෙලා වගේ සහ සෙන්ටිමන්ට් එක බිල්ඩ් වෙවි යනවා right. දැන් අර මගේ ඉමෝෂනල් සයිකල් වීඩියෝ එක බැලුවා නම් එහෙම අර ට්‍රිල් එකේ අපි හිටියා උඩ ට්‍රිල් එකේ ඊට පස්සේ ඒක සෙට් ඔෆ් වෙලා ගිහිල්ලා ඔයගොල්ලෝ දැක්ක ඇන්ග්‍රි ඒවත් තියෙනවා රයිට් එහෙම ගිහිල්ලා දැන් පොඩ්ඩක් ආය ඔප්ටිමිසම් පැත්තට බිල්ඩ් වෙවි යන කාලයක් රයිට් සමහරවිට හෙටත් මේ විදිහට ගියොත් එහෙම ඊට වඩා අඩු ප්‍රමාණයක් හරි නමුත් මේක බිල්ඩ් වෙන්න පුළුවන් රයිට් එතකොට අර වගේම හෙඩ්ලයින් එනවා ෂෙයා මාකට් එක අප් වෙනවා රයිට් එතකොට අර හැංගිලා හිටපු ඇඩ්වයිසර්ස්ලා ටිකක් දැන් එළියට එනවා ටාගට් ප්‍රයිස් දෙන්න පටන් ගන්නවා හරි මොකද මේ බුල් මාකට් එක ටාගට් ප්‍රයිස් දෙන්න පුළුවන් ඕන එකක් ඒක හිට් වෙනවා රයිට් අද මාකට් එක ගිය විදිහ බලපුවම ඕන ප්‍රයිස් එක ඕන ගන්න ඕන ෂෙයා එක කුඩට යන තත්ත්වයක් තියෙනවා මම කලින් අර DPL වීඩියෝ එක කරෙත් ඒකයි ෆ්‍රයිඩේ බලලා ෆ්‍රයිඩේ මොමන්ට් එක බලලා මම අද හිතුවා උඟක් වෙලාට වෙයි කියන එක කතාව රයිට් ඉතින් ඒක තමයි මම සන්ඩේ වීඩියෝ එක දැම්මේ මෙහෙමයි දැන් ක්‍රෙඩිට් කියන කතාවේදී ක්‍රෙඩිට් අපිට කියන්නේ අපි ක්‍රෙඩිට් ගන්නේ අපි ක්‍රෙඩිට් ගන්නේ අපි ලෙවරේජ් එක වැඩි කරගන්න අපි බයින් පවර් එක වැඩි කරගන්න ක්‍රෙඩිට් ගන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා එකක් තමයි ඔයාට පර්සනල් ලෝන් එකක් දාන්න පුළුවන් පර්සනල් ලෝන් එකක් දාලා බැංක් එකකින් ලෝන් එකක් ගන්න පුළුවන් බැංක්ස් දෙනවනේ එක්සිකියුටිව් ලෝන්ස් හරි මොකක් හරි රයිට් ඒවට පර්පස් එක කෙලිම කියන්න පුළුවන් ෂෙයා මාකට් ඉන්වෙස්ට් කරන්න කියලා රයිට් මම ගොඩක් කලින් මම ගත්ත ඇත්තටම 10% වගේ රේට් එකකට මම ගත්ත ලෝන් එක මගේ බයින් පවර් එක වැඩි කරගන්න ඒ වගේ ගන්න පුළුවන් ඒක අරන් ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරලා කමන්නේ මොකද මේ වගේ අඩු රේට් එකකට පර්සනල් ලෝන් එකක් අරන් ෂෙයා මාකට් එකේ හොඳ ෂෙයාර්ස් ටික සිලෙක්ට් කරගත්තා නම් රයිට් හොඳ growth එකක් තියෙන හොඳට ඩිවිඩන්ඩ් පේ කරන රයිට් කම්පනීස් ටික සිලෙක්ට් කරලා බයි කරන්න ප්‍රශ්නයක් නැහැ රයිට් මොකද මේ ඔයගොල්ලන්ට පේ නැති තියෙන හරියට බුල් මාකට් එක හරි ෂෙයා එකක් පික් කරගත්තොත් අර මේ පර්සනල් ලෝන් එක නිකම්ම සෙට් ඔෆ් කරලා දාන්නත් පුළුවන් රයිට් ඉතින් පර්සනල් ලෝන් එක යන එක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට වෙන ඉන්කම් එකක් තියෙනවා නම් ඒ යන ගාන කියන්නේ මන්ත්ලි ඉන්ස්ටෝල්මන්ට් එක පේ කරන්න. right. ඒක ෂෙයා මාකට් එකෙන් ට්‍රේඩ් කරලා හරි ඒකෙන් අරන් පේ කරන්න ගියොත් පොඩ්ඩක් ප්‍රශ්න එන්න පුළුවන්. මොකද මාකට් එක හැමදාම එක විදියට නැහැ. right. හොඳම වැඩේ ඔයාගේ සැලරි එකක් හරි වෙන බිස්නස් එකක් හරි තියනවා නම් ඒකෙන් අර පර්සනල් ලෝන් එක සෙට් ඔෆ් කරන්න බලාගෙන පර්සනල් ලෝන් එකෙන් ගන්න එක ෂෙයා මාකට් එකට දාන්න පුළුවන් right ඒක එක ඔප්ෂන් එක අනිත් එක තමයි බැංක් එකට ගිහිල්ලා මාජින් account එකක් ඕපන් කරන්න පුළුවන් මාජින් account එකක් කරපුවම ඔයාගේ shares තියෙන guarantee එකක් විදියට ඒකෙන් යම් percentage එකක් ගන්න පුළුවන් right ඒතකොට ඒකට මාජින් account එකට interest rate එකක් වදිනවා right ඒක එක ඔප්ෂන් එක right ඉතින් අනිත් එක තමයි දැන් ඔය broker credit use කරන්න පුළුවන් brokersලා දීලා තියෙන buying power එකක් ඒක use කරන්න පුළුවන් දැන් ඒක තමයි ඔය ලොකුවටම ප්‍රශ්න ආපු තැන right මොකද පර්සනල් ලෝන් එකක් දැම්මම ප්‍රශ්නයක් එන්නේ නැහැ නේ ඔබට වෙන කොහෙන් හරි සෙට් ඔෆ් කරන්න පුළුවන් නම් බැංක් එකේ ප්‍රශ්න කරන්න යන්නේ පර්සනල් ලෝන් එක කොහටද දැම්මේ කියන එක right මාජින් account එකක් දාද්දිත් යම්කිසි අවදානමක් තියෙනවා හැබැයි අර මේ වගේ ෆෝස් සෙලින් එකට යන්න තියෙන අවස්ථා අඩුයි right හැබැයි යන්න පුළුවන් ඕනට වඩා වැඩි එක්ස්පෝෂර් එකකට ගියොත් right දැන්
මම මේ ක්‍රෙඩිට් යූස් කරන විදිහ මම කියන්න right මම මගේ එක්ස්ට්‍රා කෑෂ් right මට හෙට අවශ්‍ය වෙන ඒවා නෙමෙයි මට ඇත්තටම ඕන වෙන්නේ නැහැ මට තව අවුරුදු දෙක තුනකට ඕන නැති කෑෂ් තමයි මම ඉන්වෙස්ට් කරලා තියෙන්නේ එක්ස්ට්‍රා බයින් පවර් එකක් ගත්ත පර්සනල් ලෝන් එකකුත් දාලා right ඒතකොට යම් ප්‍රමාණයක් තියෙනවා දැන් මේ ෆන්ඩ්ස් right මේ ෆන්ඩ්ස් මම ඉන්වෙස්ට් කරලා තියෙන්නේ ලෝන් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් හැටියට right එතකොට ෂෙයා මාකට් එකේ ලෝන් ටර්ම් විෂන් එකක් බලලා වැඩිය ට්‍රේඩිං opportunities දෙන්නේ නැති හැබැයි හොඳ ඩිවිඩන්ඩ් පේ කරන growth එකක් තියෙන කම්පැනි සිලෙක්ට් කරලා දාලා තියෙනවා right උදාහරණයක් විදියට කිව්ව grain elevators sunshine holding lanka milk food people's insurance එතකොට sostic ceylon right ඔය වගේ තව shares හතරක් පහක් තියෙනවා මම long term vision එකක් බලලා ගත්තේවා මේ SBB bank එක right එතකොට මේ pan asia bank එක pan asia එක නම් trading opportunities තිබ්බ හින්දා trade කරා එක ඒ වගේ තව කීපයක් තියෙනවා right මේක use කරන්නේ මේ credit එක use කරන්නේ මම broker credit එක short term trading වලට right දැන් මට එහෙම කියන්නේ එකක් තියෙන ටයිම් එකත් එක්ක එහෙම ගන්න opportunities අඩුයි හැබැයි යම් කිසි අවස්ථාවක් ලැබුණොත් අරක use කරන short term trend එකකට කියන්නේ මොකක් හරි swing trade එකක් කරන්න වුණොත් මට හිතුනොත් මේක මේ extraordinary extra කියන්නේ ලොකු trend එකක් මෙතන form වෙනවා මේකෙන් trade කරගන්න පුළුවන් කියලා හිතුනොත් අර broker credit broker දීලා තියෙන buying power එක use කරනවා එතකොට ඒක ඒ buying power එක සමායට සතියක් වැඩිපුරම සතියක් right මට කොහොමද දැන් දවස් 3ක් තියෙනවානේ trade date එකේ ඉඳන් දවස් 3ක් යනකම් interest free right හුඟක් වෙලාවට සමහරට maximum 2 weeks කියලා හිතන්න පුළුවන් right මොකද ලොකු trend එකක් එහෙම දිගට යන්නේ right සමහර විට වඩා යන්නේවත් තියෙන නමුත් intermediate up trend එකක් right සහ short term trading එකට තමයි broker credit පාවිච්චි කරන්නේ එතකොට ඒක මං ගත්තා capital gain එක ගත්තා book කරා profit එක ඉවර කරා right එතකොට මට අර force selling එකට හරි එහෙම යන්න තියෙන opportunities ඒ කියන්නේ risk එක අඩුයි හරි එතකොට long term shares ටික තියාගන්න මගේ own cash වලින් short term trading opportunities හම්බුණාම ඒකට යොමු කරන්න කාලයක් තිබ්බ වෙලාවක ඒක use කරන broker credits වලින් හරි ඕක තමයි දැන් මම පාවිච්චි කරන pattern එක එතකොට දැන් උගක් කට්ටිය දැන් ඕකේ අනිත් පැත්ත කරන කට්ටිය තියෙනවා හොඳම shares ගන්නවා සමහරට ගිහිල්ලා credit වල right එතකොට ඒක අරගෙන ඒක අපේ මේ trend එක reverse වුණොත් අපරාධයක sell කරන්න වෙනවා right දැන් මේ එනකන් 7000 එනකන් sell කරන්න එපා කිව්වනේ මම කාට උගක් කට්ටිය sell කරන්න එපා කිව්වා force selling එනවනම් කරන්න දෙයක් නැහැ හැබැයි වගේ valuable counters තියෙනවා sell කරන්න එපා right දැන් ඕක trend එක reverse වෙන්න පටන් ගන්නවා right දැන් එතකොට අද මාකට් එක දැක්කහම ඔයාලා බලන්න නැති ගොඩක් අර highly tradable shares වලට attention එක වැඩි right දැන් deep products කියන්නේ හොඳ company එකක් හැබැයි දැන් ඒක trading company එකක් වගේ පත් වෙලා හේකබ්බයත් එහෙම හේලිස් එක valuable one එක right දැන් මේවට තමයි අද සමහර හෙට දිහා හෙට වෙනකොට වෙන එකක් perform කරන්නත් පුළුවන් right ඉතින් මම සාමාන්‍යයෙන් මේ උදාහරණ දෙකක් කියන්නම් මම දැන් අද ඔය credit use කරන pick කරපු එකක් තමයි LOLC right දැන් LOLC මම personally කැමති නැති company එකක් right personally මම කැමති නැති මොකද ඒක dividend payout එකයි මේ ඔක්කොම බලනවා මගේ long term එකකට මම තියාගන්න කැමති නැහැ right හැබැයි short term trading opportunities ගන්න පුළුවන් දැන් 30510 වගේ ප්‍රමාණයක වල දාලා buy orders අද fill වුණා right එතකොට අද මාකට් එක හැසිරෙච්ච වෙලාවක right දැන් LOLC එක මාකට් moves move කෙනෙක් විදිහට move වෙන්න ගත්තොත් එහෙනම් මට එකෙන් capital gain එකක් ගන්න පුළුවන් right ඒක සමහරට දවස් 3-4ක් වෙන්න පුළුවන් right ඉතින් ඒ වගේ ඒවල තමයි ඒක use කරන්නේ right දැන් මොකද දැන් මේ trend එක right මේ අද 330 වගේ කිට්ටු කරන මේක trade වුණා ඉතින් අද දවසට විතරක් යම් ප්‍රමාණයක capital gain එකක් තියෙනවා right මේ තියෙන විදිහට right මේ chart මේ විදිහට ගලොත් සමහරට මේක උඩට යන්න පුළුවන් right trend එක reverse වුණොත් sell off කරනවා small profit එකට හරි ඒකල credits settle කරලා දාන්න. ඉතින් ඕක තමයි මම use කරන්නේ. ඊට අමතරව තවද
ගත් එකක් තමයි ඇක්සස් ඉන්ජිනියරින්. මොකද ඇක්සස් ඉන්ජිනියරින් උත් chart එක බලපුවහම මේ 20 නැත්නම් 29 23 වගේ ප්‍රමාණයක වගේ තමයි යම් ප්‍රමාණයක් කලෙක්ට් කරගන්න පුළුවන් උනේ. නමුත් මේක යම් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්න පුළුවන්. right? ඒ වගේ දැන් මේක විතර නෙමෙයි දැන් හේක් අප් එක වුණත් අද සෑහෙන ඇප්‍රීෂিয়েට් වුණා වැලිබල් 1 එක ඇප්‍රීෂিয়েට් වුණා. right? ඉතින් ඒ වගේ ට්‍රේඩින් කරනවා නම් මම කියන්නේ අර බ්‍රෝකර් ක්‍රෙඩිට් යූස් කර කමන්න ඒ වාසිය එතනට ගන්න. ලෝන් ටර්ම් වලට තමන්ගේ ඕන් කෑෂ් තියාගන්න. හරි? බොහොම ස්තුතියි.